ජපානය. එහි රැකියාවක් කරනවා කියන්නේ අතරම ගොඩක් දෙනෙක්ගේ හීනයක්. ඒත් ඉතින් ඒ හීනට යන පාර පටන් ගන්නෙ කොහෙන්ද? සමහර වෙලාවට ඒක ලොකු ප්‍රශ්නයක් වගේ දැනෙනව නේද? කිසි දෙයකට බය වෙන්න එපා. අද අපි කතා කරමු ඒ හීනය ඇත්තක් කරගන්න තියෙන පැහැදිලිම සරලම පාරවල් දෙකක් ගැන. ලොකුම ප්‍රශ්නේ තමයි කොහෙන්ද පටන් ගන්නෙ කියන එක. හිතේ ප්‍රශ්න ගොඩක් ඇති. ඉන්ටර්විව් එකකට මුණ දෙන්නේ කොහොමද? මට මොනවද වන සුදුසුකම්? ඔය වගේ දේවල්. මේ හැම ප්‍රශ්නකටම උත්තර හොයාගන්න කලින් අපි බලමු ජපානයට යන්න තියෙන ප්‍රධානම දොරටු දෙක මොනවද කියලා. හරි, ජපානයේ රැකියා ලෝකෙට යන්න ප්‍රධාන මාර්ග දෙකක් තියෙනවා. හිතන්නකෝ මේක පාරවල් දෙකක් වගේ. එකක් තමයි මුලින්ම පටන් ගන්න අයටම විශේෂ වුණු පුහුණු වීසා. එහෙමත් නැත්නම් ට්‍රේනින් වීසා කියන මාර්ගය. අනික තමයි යම්කිසි දක්ෂතාවයක් තියෙන අයට විවෘත වෙන SSW වීසා මාර්ගය. අපි බලමු මේ දෙකේ වෙනස මොකක්ද කියලා. හොඳයි, එහෙනම් අපි මුලින්ම බලමු මේ ට්‍රේනින් වීසා නැත්නම් පුහුණු වීසා මාර්ගය ගැන. ජපානයට යන ගොඩාක් අය තමන්ගේ ගමනේ පළවෙනි අඩිය තියන්නේ මෙන්න මේ මාර්ගය හරහා තමයි. ඉතින් මේ ගමන පටන් ගන්න තියෙන පළවෙනිම කඩේම මොකද්ද? ඒ තමයි ජපන් භාෂාවේ මූලිකම මට්ටම. ඒ කියන්නේ N5 මට්ටම පාස් වෙලා තියෙන එක. එහෙම නැත්නම් අඩුම තරමේ ඒ විභාගයට ලියන්න ලියාපදිංචි වෙලා හරි තියෙන්න ඕන. මේක තමයි ජපන් හීනට දොර අරින පළවෙනිම යතුර. ඉදන්නකෝ ඔය N5 මට්ටම පාස් වුණා විතරයි රැකියා අවස්ථා කොච්චරක්නම් විවෘත වෙනවද කියලා. මැෂින් ඔපරේටර්, ආහාර නිෂ්පාදනය, පැකින් කරන රැකියාව වගේ දේවල් වල ඉඳලා කෘෂිකර්මය, ඉදිකිරීම, සාතු සේවය වගේ ගොඩක් වැදගත් ක්ෂේත්‍ර දක්වාම යන්න අවස්ථාව ලැබෙනවා. පුහුණු වීසා එකෙන් පටන් ගන්න එක හොඳයි. ඒත් ජපාන් භාෂා දැනුම තව ටිකක් ඉහළ මට්ටමක තියෙනවා නම් ඊළඟ ලෙවල් එකට යන්නත් පුළුවන්. ඒ තමයි SSW වීසා මාර්ගය. අපි බලමු ඒකෙන් මොන වගේ අවස්ථාද ලැබෙන්නේ කියලා. SSW ඒ කියන්නේ Specified Skilled Worker වීසා එකට නම් භාෂා අවශ්‍යතාවය තව පොඩ්ඩක් ඉහළයි. මෙතනදී N4 මට්ටම. ඒ කියන්නේ එදිනදා වැඩපොළකදී ප්‍රශ්නයක් නැතුව කතා බහ කරන්න පුළුවන් මට්ටම. හරි JFT විභාගය හරි පාස් වෙලා තියෙන්න ඕනේ. මේ සුදුසුකම තිබුණම ජපානයේ රැකියාව වෙළඳපොලේ ඉහළ පිළිගැනීමක් ලැබෙනවා. ඉතින් භාෂා දැනුම ඉහළ යනකොට ලැබෙන රැකියාවල වගකීමත් වැඩි. ඉදිකිරීම, සාතු සේවය වගේ ක්ෂේත්‍රවලට අමතරව බර වාහන ක්‍රියාකාර වීම වගේ විශේෂ නිපුණතා ඕන කරන ජොබ්ස්, ඒ වගේම ආහාර නිෂ්පාදන ක්ෂේත්‍රයේ ඉහළ තනතුරු වලටත් දොර ඇරෙන්නේ මෙන්න මේ SS වීසා මාර්ගය හරහා තමයි. හරි. දැන් මේ වීසා වර්ග ගැන ඇහුවම සමහර විට හිතට පොඩි බයක් එන්න පුළුවන්. අයියෝ ජපාන් භාෂාව කියලා. ඒත් ඇත්තට මේකට හේතුවක් නැහැ. ඒ විතරක් නෙමෙයි, අධ්‍යාපන සුදුසුකම් ගැන හිතන අයත් විශේෂ අවස්ථා තියෙනවා. අපි ඒ ගැනත් බලමු. වැදගත්ම දේ තමයි ජපන් භාෂාව ගැන හිතේ බයක් තියාගන්න එපා කියන එක. සමහර වෙලට හිතනවා ඇති ඉන්ටර්විව් එකකදී භාෂාව ප්‍රශ්නයක් වෙයි කියලා. ඒත් ඒකට නියම විසඳුමක් තියෙනවා. ඒකට හේතුව තමයි ඉන්ටර්විව් වලදී තනියම මූණ දෙන්න වෙන්නේ නැහැ. භාෂා පරිවර්තකයන්ගේ උදව්, ඒ වගේම ජපන් ජාතිකයන්ගේ මඟ පෙන්වීමත් ලැබෙන නිසා භාෂාව බාධාවක් කරගන්නේ නැතුව තමන්ගේ දක්ෂතාවය හරියටම පෙන්වන්න පුළුවන්. මෙන්න තියෙනවා තවත් නියම අවස්ථාවක්. මේක නම් ගොඩක් දෙනෙක්ට ලොකු හයියක් වෙයි. හිතන්නකෝ වයස අවුරුදු 40ට අඩු කෙනෙක්ට සාමාන්‍ය පෙළවත් උසස් පෙළවත් පාස් වෙලා නැතත් ජපානයේ ඉදිකිරීම ක්ෂේත්‍රයේ රැකියාවකට යන්න අවස්ථාව තියෙනවා. මේකෙන් පේනවා නේද මේ වැඩසටහන කොයිතරම් හැමෝටම අවස්ථාවක් දෙනවද කියලා. ඉතින් මේ හැම අවස්ථාවක්ම මේ හැම පාරක් ගැනම දැනගත්තම ඊළඟට හිතට එන ප්‍රශ්න තමයි කවුද මේ ගමනට අත දෙන්නේ කියන එක. මෙන්න ඒකට උත්තරේ ශිෂි යමාසු භාෂා පාසලෙන් මේ සම්පූර්ණ ගමනටම සහයෝගය දෙන්නේ කොහොමද කියලා අපි බලමු. මේ ක්‍රියාවලිය හරිම සරලයි. පියවර 4කින් හැමදේම සිද්ධ වෙන්නේ. මුලින්ම කිසිම ගාස්තුවක් නැතුව ලියාපදිංචි වෙන්න පුළුවන්. ඒ වගේම සම්මුඛ පරීක්ෂණ වලට නොමිලේම මඟ පෙන්වීමත් ලැබෙනවා. ඊට පස්සේ විභාගවලට අවශ්‍ය භාෂා පුහුණුව දීලා අන්තිමට හරිම අඩු වියදමකින් ජපානට යන්න හීනෑ හැබෑ කරගන්නත් උදව් කරනවා. එහෙනම් මේ හැම විස්තරයක්ම හිතේ තියාගෙන දැන් තමන්ගේ හීනය ඇත්තක් කරගන්න තියෙන ඊළඟ පියවර මොකද්ද? ඒ ගමන පටන් ගන්න තියෙන තැන තමයි මේ බත්තර මුල්ලේ පිහිටි ශිෂි යමසු භාෂා පාසල. තමන්ගේ ජපන් හීනේ පළවෙනි නවතුම් පොළ වෙන්නේ මෙතන. ඉතින් ඇයි තවත් පරක්කු ගන්නේ? තමන්ගේ ජපාන් රැකියාව සිහිනය හැබෑ කරගන්න මේ ගමන අදම පටන් ගමු.